ඔන්න අද අම්මයි මමයි ඔයාලට අරගෙන ආවේ රසම රස පාස්තා එකක් හදාගන්න විදිය. මේකට ඉතාලියේ නම් කියන්නේ ෆුසිල්ලි කියලා. අද අපි මේක හදාගන්න යන්නේ ලංකාවේ අපිට ගැලපෙන විදිහට. මේ තියෙන්නේ ෆුසිල්ලි. මේක ලංකාවේ ඕනම සුපර් මාකට් එකකින් ගන්න පුළුවන්. අපිට ඊළඟට අවශ්‍ය වෙනවා තෙල්, ලූණු, සුදු ලූණු, චිකන්, බේකන් හරි සොසේජස් හරි අපිට මේකට ගන්න පුළුවන්. තක්කාලි, කෑලි මිරිස්, රතු පාට බෙල් පෙපර් ගෙඩියක්, කහ පාට බෙල් පෙපර් ගෙඩියක්, අවශ්‍ය ප්‍රමාණයට ලුණු. අපි මුලින්ම කරන්න ඕනේ අපේ පැස්ටා ටික හොඳින් තම්බ ගන්න එක. අපි මේ වගේ වතුර එකක් හොඳින් නටනකොට ඒකට අපි එකතු කරන්න ඕනේ ලුණු කැට, ඒ වගේම ඔලිව් ඔයිල් තේ හැන්දක්. ඊට පස්සේ අපේ ෆුසිල්ලි පැස්ටා ටික අපි මේකට එකතු කරන්න ඕනේ. අපි දැන් මේ පැස්ටා එක විනාඩි 8ත් 10ත් අතර තම්බා ගන්න ඕනේ. ඊළඟට අපි අපේ බේකන් ටික බැද ගන්නයි යන්නේ. අපි මේකට තෙල් චුට්ටක්වත් එකතු කරන්නේ නැහැ. අපි මුලින්ම පෑන් එක ලිපේ තියලා ඒක හොඳින් රත් වෙනකොට මේ විදිහට බේකන් ටික එකතු කරගන්නවා. බේකන් ටික විනාඩි 5ක් විතර හොඳට බැද ගන්න ඕනේ. දැන් අපි බේකන් ටික ගානට හැදිලා තියෙන්නේ. අපි මේක දැන් වෙනම භාජනයකට දාලා තියාගන්න ඕනේ. දැන් මේ පෑන් එකටම අපි ඔලිව් ඔයිල් එකතු කරගන්නවා. අපි තෙල් ටික හොඳින් රත් වෙනකොට ඒකට සුදු ලූණු එකතු කරගන්න ඕනි. දැන් සුදු ලූණු ටික මේ වගේ හොඳින් රන්වන් පාට වීගෙන එනකොට අපි ඒකට කපාගත්ත චිකන් ටික එකතු කරගන්නවා. දැන් චිකන් ටික මේ වගේ ගානට බැදුනහම අපි ඒකට ලූණු ටික එකතු කරගන්නවා. ඊළඟට අපි මේකට කෑලි මිරිස් එකතු කරගන්නයි යන්නේ. අපිට දැවිල්ලා අවශ්‍ය ප්‍රමාණයට කෑලි මිරිස් එකතු කරගන්න පුළුවන්. දැන් මේ ටික හොඳින් කලවම් කරලා අපි මේකට රතු බෙල් පෙපර් එකතු කරගන්නවා. ඊට පස්සේ අපි මේකට කහ බෙල් පෙපර් එකතු කරගන්නවා. දැන් මේ ටික හොඳින් කවලම් වෙනකොට අපි මේකට එකතු කරගන්න යන්නේ පොඩියට කපාගත්ත තක්කාලි. දැන් ඊළඟට රස අනුව ලුණු එකතු කරගන්න ඕනේ. අපි දැන් මේ මිශ්‍රණයට තම්බල වතුර පෙරලා ගත්ත පැස්ටා ටික එකතු කරගන්නවා.
දැන් ලිපේ තියෙද්දිම මේ විදියට අපි මේ ටික හොඳින් කවලම් කරමින් ටික වෙලාවක් උයා ගන්න ඕනේ පැස්ටා ටික පොඩි වෙන්නේ නැති වෙන්න. දැන් මේ විදියට මේක හොඳින් කවලම් වුණාම අපි මේකට බැදලා තියාගත්ත අපේ බේකන් ටික එකතු කරගන්න ඕනි. දැන් මේ වෙලාවේ අපේ ලිප ඕෆ් කරලා මේව හොඳින් මිශ්‍ර කරගන්න ඕනි. දැන් අපි අපේ පාස්තා එක හදලා ඉවරයි. දැන් මේ විදිහට චීස් කුඩු ඒ වගේම සිහින්ව කපාගත් පාස්ලි උඩින් දාගෙන තවත් රසය සහ ලස්සන වැඩි කරගෙන මේක පිළිගන්වන්න පුළුවන්. ඉතින් ඉස්සරහටත් අපි හදන අලුත් කෑම ජාති ගැන දැනගන්න අම්මයි මමයි YouTube channel එක subscribe කරලා notification bell එක click කරලා අපිත් එක්ක එකතු වෙන්න.